Hello guys, උන් ඉතින් අපි ගැම්මට වීක්ලියක් දාගෙන මේ ඇත්තෙන් අපි ප්‍රයිම් පහටයි අපේ අලුත් බුයියා පාස් එක දාන්න යන්නේ. ඉතින් අපි බලමු බුයියා පාස් එකට ජෙම් කීයක් යයිද කියලා. අපි මේ ඇත්තෙන් ගේම් එකට ගියා. අපි බලමු වීක්ලි වැටේවි දැන්. බලමු වීක්ලි අම්මට සිරි. දැක්කද ගේම් එකට එද්දිම වීක්ලි වැටෙනවා. ඉතින් මං නම් ටොප් කරන්නේ මේ මගේ ස්ටෝර් එකක් තියෙ, ඒකෙන් තමයි මං ටොප් කරන්නේ. මේ ටොප් කරන කට්ටිය මැසේජ් එකක් දාන්න. මං නම්බරේ මෙහෙම කියන්නම්, 076 911 0 858 නම්බරේට මැසේජ් එකක් දාන්න. WhatsApp group එකේ නැති කට්ටිය මැසේජ් එකක් දාන්න. අපි මේ මං මෙතන චුට්ටක් අර මේ කැරක්ටර් දාලා බොට් කරා, ඔයගොල්ලොත් එහෙම කරන්න. මේ අද ඉතින් වැඩි කතා නෑ, ඉක්මනට ස්පින් කරන්න තමයි මේ හදන්නේ. මේ අපිට ප්‍රයිම් පහට යන තවත් ජෙම් පහක් විතර මදි. ඒක මට හෙට ගත හැක්. මේකෙන් එකතු වෙන ජෙම් 35න් හෙට ගත හැක්. ඒක ප්‍රයිම් පහට යනවා. අපි මෙතනින් අතනින් ගෝල්ඩ් රොයල් එකෙන් 10ක් දීලා මේ මෙතන මොකෝ ස්ටෝර් එකත් අපි ඒකත් දීලා ඉමු මුලින්ම මේ ඉවෙන්ට් එක කරකවන්න කලින්. බෑග් එක නෙමෙයි, පෑන් එක අයින් කරමු අපි, පෑන් එක. මේකෙන් කොහොමද ආව ජෙම් 9 ආතල් එකනේ. ජෙම් 9 ඉක්මනට දීලා දාමු. අඩු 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 අර මං හිතුවේ පෑන් එක ගොත් ආවයි කියලා. අවුලක් නෑ, අවුලක් නෑ, අපි ඉක්මනට ගිහලා ස්පින් කරමු, වෙලාවක් නෑ. මේ විදිහට අපි මුලින්ම 9 ස්පින් එකක් දිනුවා. මං මේක ස්පින් කරන ගමන් කියන්න ඇත්තේ මං මේක දාන්න හරියටම අගෝස්තු 5 කියන්නේ මගේ බර්ත්ඩේ එක දවසේ. ඉතින් මං මේකෙන් මේ වීඩියෝ එකෙන් හරියටම මේ දෙන්නෙක්ට ගිෆ්ට් එකක් දෙනවා. දෙන්නෙක්ට වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට ගිෆ්ට් එකක් දෙනවා. ඉතින් වැඩිම ලයික් ගන්න කමෙන්ට් කරලා මේ කමෙන්ට් එක එහෙම ෂෙයා කරලා ලයික් ගත හැකි ඔයගොල්ලන්ට. හරි ඉතින් මේ හැබැයි වීඩියෝ එකට වීව්ස් 500ට වඩා යන්න ඕනේ. වීව්ස් 500ට හරි 600ට හරි වඩා යන්න ඕනේ. එතකොට තමයි තෝරන්නේ. හරි ඉතින් කතාවත් එක්ක ජෙමුත් ඉවර වෙලා අපි තව 40 ස්පින් එකක් දෙමු. මට ගතත් ඇහැක් මේ ස්පින් එකෙන් හැබැයි. කෑලි 85ක් තියෙන එකතු වෙලා. මේක නම් එන්නේ නැති පාට අපි තව එකක් දීලා බලමු. ඒකෙනුත් නෑ. තව ස්පින් දෙකයි දෙතෙක්. අපි මෙතනින් එකක් දෙමු. ඒකෙත් නෑ. අපි මෙතනින් බැක් වෙලා යමු ක්ලියර් කැචේ පාරක් දීලා. මේ ස්පින් එක කොහොමද මැද එක වැද්දොත්? අපි ක්ලියර් කැචේ හතරක් දෙමු. මෙතනින් හතරක්. එකයි දෙකයි තුනයි තුනයි. මෙතනින් අපි කැරක්ටර් චුට්ටක් වෙනස් කරගෙන ඉමු කැරක්ටර්. හරි ඉතින් මේ පැත්තෙන් කොටස් කරලා අපි මේ කැරක්ටර් මාරු කරලා අපි මෙතනින් මුලින්ම 9ක් දෙමුනේ. බෑනේ 9ක් දෙන්න බෑ, අපි 40 දෙමු. ජෙම් 40 දෙමු. අම්මට සිරි වදින්නේ වදින්නේ. අපි මෙතනින් එක්ස්චේන්ජ් කරගමු. 115ක් තියෙනවා. මෙතනින් මේ ගමු, මේ 90 නේ. හරි ඉතින් එහෙනම් අපි යමු මේ පැත්තෙන් අපි අගෝස්තු මාසේ බුයියා පාස් එකට. මේ පාර කිට් එක නම් එච්චර ගතියක් නෑ හැබැයි. වෙනදා අගෝස්තු කියන්නේ සුපිරිම කිට් එක එන අවුරුද්ද. ඒ කියන්නේ වෙනදා ඔය එලයිට් පාස් වලින් හොඳම කිට් එක එන්නේ අගෝස්තු වල. හොඳම එලයිට් පාස් එක එන්නේ අගෝස්තු වල. මේ පාර නම් එහෙම නෑ. හරි ඉතින් මේ පැත්තෙන් පොඩි පොඩි සෙට් එකක් ආවා. අපි ඒ ටික ගමු. මෙතන කැරක්ටර් කෙනෙක් ගත හැකි නේ. මේ කැරක්ටර් දාගමු. තව කැරක්ටර් තුන් දෙනෙක්ද කොහේ ඉන්න මට පේන්නේ ගන්න මට. අපි ඒකත් අරගෙන දාමු පස්සේ මේ හිමීට. මෙතනින් අපි බලමු කිට් එක දාලා ෆීමේල් කැරක්ටර් කෙනෙක් දාලා. හරි මේ පැත්තෙන් අපි කිට් එක තියෙනවා කො බං? ආ මේ තියෙන. මෙතෙන් කිට් එක තියෙනවා. එච්චර නම් සෙට්ම නෑ මේක නම්. බලහන් ඒක හැටි. ඒක නම් සෙට් නෑ හැබැයි. හරි ඔන්න ඉතින් මේ තියෙන හරියටම ඊට පස්සේ දවසේ මං ප්‍රයිම් පහට දාන්න හදන්නේ. මෙතන ජෙම් 35 ක්ලේම් කරා. අපි බලමු ප්‍රයිම් එකට ගිහිල්ලා අම්මට සිරි. අර වාසි බං ප්‍රයිම් පහට ගියාම මේ පැත්තෙන් ගැම්මක් තමයි. හරි ඉතින් හැමෝම අපි මේ පැත්තෙන් වීඩියෝ එක ඉවර කරනවා. කට්ටිය ලයික් කරලා කමෙන්ට් කරන්න. මේ වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට තමයි කමෙන්ට් දෙකකට ගිෆ්ට් දෙනවා. මේ මම ඉතින් හැමෝටම ගුඩ් බයි. අපි අපේ ලයිව් එකේදී සෙට් වෙමු හැමෝටම.